never slow up, no I don't take shit. I got no love for the fakeness. If you wanna play tough and wanna hate this, I'll always show up. Hello යාළුවනේ, කොහොමද? අපේ දැන් ඔයාලා තම්නේල් එකේ දකින්න ඇතිනේ අද මොකක්ද මං ගෙනල්ලා තියෙන්නේ කියලා. අපි අද ගෙනල්ලා තියෙන්නේ මොබයිල් එකේ තියෙන සුපිරිම වීඩියෝ එඩිටිං සොෆ්ට්වෙයාර්ස් පහක් ගැන. අපි එහෙනම් වැඩි කතා නැතුව වීඩියෝ කරමු. මගේ චැනල් එකට අලුත් අය නම් පහළින් තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා ඊට උඩින් වැටෙන බෙල් අයිකන් එක ඕල් දාලා තියාගන්න. ඊට පස්සේ මං අලුතෙන් වීඩියෝ එකක් දැම්ම ගමන් ඔයාලගේ ළඟටම නොටිෆිකේෂන් එක ලබා ගන්න පුළුවන්. අපි එහෙනම් වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. අපේ වීඩියෝ එඩිටිං ලිස්ට් එකේ පළවෙනියටම තියෙන InShot කියන සොෆ්ට්වෙයාර් එක. ඉතින් අපි දැන් මේ සොෆ්ට්වෙයාර් එක ඕපන් කරගමු. ඇත්තටම මං කිව්ව මමත් දැන් ඒ මොබයිල් එකෙන් වීඩියෝ එඩිට් කරන එකේ. හරි. අපේ ඊළඟ සොෆ්ට්වෙයාර් එක තමයි CapCut කියන සොෆ්ට්වෙයාර් එක. ඇත්තටම මං ගාව ඒක නෑ. ඔයාලට ඒක ඩවුන්ලෝඩ් කරගන්න ඕන නම් Play Store එකට ගිහලා සර්ච් බාර් එකේ සර්ච් කරන්න CapCut කියලා. මං ඔයාලට ඒක ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක දාලා තියෙනවා. මං මේ ඉතලින් දෙන්න සොෆ්ට්වෙයාර් එක ඔයගොල්ලෝ ඩවුන්ලෝඩ් කරගන්න ඕන. ඔයාලා කැමති නම් CapCut එක හෝ InShot එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඊට යද්දි පේනවා මෙතන මේ ඉතලින් පේන Filmora software එක. ඔයාලට කැමති නම් මේකත් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මේකත් සුපිරිම සුපිරි සොෆ්ට්වෙයාර් එකක්. අපේ ඊළඟ සොෆ්ට්වෙයාර් එක තමයි Edit කියන සොෆ්ට්වෙයාර් එක. ඔයාලා දන්නවා ඇති මේ සොෆ්ට්වෙයාර් එක ඇවිල්ලා වැඩි කල් නෙමෙයි අද සුපිරි සොෆ්ට්වෙයාර් එක. ඔයාලට මේ සොෆ්ට්වෙයාර් එකත් ඔයාලගේ එඩිටිං සොෆ්ට්වෙයාර් එක විදිහට පාවිච්චි කරන්න පුළුවන්. හරි. අපේ ඊළඟ සොෆ්ට්වෙයාර් එක තමයි ඔයාලට මෙන්න මේ විදිහට පේන වගේ Alight Motion කියන මෙන්න මේ සොෆ්ට්වෙයාර් එක. ඔයාලට මේ සොෆ්ට්වෙයාර් එකත් ඔයාලගේ එඩිටිං සොෆ්ට්වෙයාර් එක හොඳ සොෆ්ට්වෙයාර් ගණයකට ගන්න පුළුවන්. එහෙනම් අද වීඩියෝ එක නවත්තනවා. ඔයාලා මගේ චැනල් එකට අලුත් අය නම් පහළින් තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා බෙල් අයිකන් එක ඕල් දාලා තියාගන්න. මම වීඩියෝ එකක් දැම්මම ඔයාලගේ ළඟටම ගෙන්නලා එනවා. ඔයාලට සුබ දවසක්.